හයි කොහොමද? ඉතින් මේ ගෙනල්ලා තියෙන්නේ ලංකාවේ පළවෙනි ඔස්මෝ පොකට් 3 රිවිව් එක. මම හිතනවා පළවෙනි එක වෙන්නේ නැති කියලා. මොකද මේවා මම හිතන්නේ 1 2 ගෙනල්ලා තියෙන්නේ. රයිට්. අපි නම් මේක ඕපන් කරලා බලමු. මගේ අර ලොකු පිහිය නෑ මේ කැමරා එකකින් තමයි මේක කරන්නේ. රයිට්. තින බාණ්ඩේ පස්සේ තව තියෙනවා පොට් ටිකක් තේරුම්න්නේ මට වොරන්ටික් දන්න හැබැයිනේ recommended video editing අපේ වැඩන්නේ right මේක මොනවද තියෙන්නේ කියලා පොඩ කාලෙකින් රිවිව් එකක් කරන්නේ myHub එකේ අන්තිමට වීඩියෝ එකක් දාලා මම හිතන්නේ දැන් දවස් 100ක් විතර වෙනවා එතන තියෙනවා අපිට මොකද්ද මේ තුමේ නේද මොකද කියලා දන්නේ නැහැ මොකක් හරි මේ amount එක මේ mount කරන කෑල්ල ඊට පස්සේ තියෙනවා type C cable එක ඔව් එච්චරයි right එහෙනම් දැන් main item එක බලමු ඒක ෆීලිං මේක මාර සයිස් නේ මේ තියෙන්නේ පරණ එක මේ තියෙන්නේ අලුත් එක මේ පරණ එක කලින් එක වගේ 1.3ක් විතර ලොකුයි ඕකේ අපි නම් ඔන් කරලා බලමු හෙල්ලෙනවා ඒක. මේක හෙල්ලෙන්නේ අර උරුම්බ බලනවා වගේ තමයි බලන්නේ. ඔයගොල්ලෝ දන්නවද මේ hard disk check කරන්නේ අපි second hand device වල මේ විකුණන කලින් මෙහෙම ඔල්ලලා බලනවා කට ගන්නවා දිග. කට ගන්නවා නම් hard disk එකම අවුල් කියලා තමයි අපි සලකන්නේ. හරි. right. display එකේ උඩම් මේක පොතේ හැටියට මේක කරකවුවම එන්න ඕනේ. අනේ. හරි. right. ආවා gimbal endpoint reached. Okay, මේක පොඩි setup කිරිල්ල තියනවා කරන්න අපි ක්ලික් කරලිමු. හරි. මේ side එකෙන් තියෙනවා තව කැමරා close up එකට. device name Pocket 3 මොකක්ද කියන්නේ connect 5 times to me. හරි. ඔරින් මේක මේ ස්කෑන් කරන්න දෙනවා මේකේ පටන් ගන්න කලින් අපි ක්ලික් කරලිමු. මොකද විදිහට සිම් එක බලමු. open link Pocket 3 C1AE කියලා තියෙන මේක හරි බලමු මොකද අවරෝඩ කරා බලමු මොකද දෙන්නේ කියලා scan the QR code to මගේ හැපි DJI MIMO එක තියෙනවා first use එක ගැන කියන්නේ අපි මේක එකපාර ස්කිප් කරලා බලමු නේද? ඒක පස් පාරක් තියෙනවනේ මේක එහෙනම් අපි මේ නැත්තම් මේක වෙලා යනකොට ස්කිප් කරා connect to DJI MIMO කල්ලිවරලා ඊට පස්සේ මේ නැති දන්නේ කරන්න දෙයක් කියන්නේ. වැඩි කරගෙන බැරි වෙද්දී අපි අකුම් ස්කිප් කරලා update to latest firmware යන එක software කරා පුළුවන් ඇති ඒකින් අපි ඒකත් confirm කරමු. හරි හරි. swipe left edge SD card කියනවා. SD card එක අපි දාලෙමු නේ. Okay SD card එක මේ හත ලොකුයි ආ. ඒක මොනවද SD card එක හම්බුණා. SD card ගලවන්නේ කොහොමද? මෙතන තමයි. password එක දෙන්න. එකක් කපන්න. back in voice
පොඩ්ඩක් මොලේ වුණ සීන් එකක් තියෙනවා ඒක හිතාගන්න. ස්ටිකර් එකක් නේ. හරි. ඕකේ එහෙනම් අපි ආයෙ පාරක් බලමු. පස් පාරේ මේක තියෙනවා කියලා ආවේ. එක පාරක් වුණ මම ඒක ස්කිප් කරා. දෙවෙනි පාර තව හතර පාරක් තියෙනවා කියනවා. ඊට පස්සේ මේක ආයෙ ඔන් වෙන්නේ නැතුව වෙයිද දන්නේ නැහැ. නෑ මම හිතුවා බැටරි කියලා. ඕකේ 128 කාඩ් එක තමයි මේකේ 1080 වලින් පැය 7ක් පුළුවන්. හරි. පැය 7ක් කියන්නේ පුදුම ලොග් ගන්න එක. සාමාන්‍යයෙන් මේ vlog එක රෙකෝඩ් කරනවා නම් මම කියන්නේ මේ ගොඩක් අය කරන වැරදි මම දැකලා තියෙනවා. ඒ කියන්නේ ඕන එකයි පැයක හැම එකම රෙකෝඩ් කර ගන්නවා. සාමාන්‍ය කන්ටෙන්ට් එක තියනවා කියන තැන විතර රෙකෝඩ් කරගත්තාම ගොඩක් අය එඩිට් කරන්න ලේසි. මම දන්නේ එක්කෙනෙක් ඉන්නවා එයාට සති දෙකක් යනකොට vlog එක එඩිට් කරන්න. අර මෙහෙමයි. හැම එකම රෙකෝඩ් කරාම මාක් කරේ එතන අර මාර කියන්නේ හිතුව නැති දේවල් තියෙන්න පුළුවන්. ඒක මම නම් කියන්නේ ඊට වඩා හරි ලේසි මේ ජීවිතේ පුළුවන් තරම් ලේසි කරගන්න වෙන්නේ කරනකොට. මෙන්න තමයි තියෙන්නේ ස්ක්‍රීන් එක. රයිට්. ඊට පස්සේ අපිට recording button එකක් තියෙනවා. මෙන්න record වෙනවා. Right test to adjust exposure. Exposure එක හදා ගන්න පුළුවන්. මේ ඔක්කොම ඔටෝ දාලා තියෙන එක ලේසි. ඒකේ size එක තමයි පොඩ්ඩක් පුරුදු වෙන කාලයක් යනවා. right. අපි මේකේ මේ colors මරුවා. මේකයි බලනකොට මේක නිකන් අඳුරුයි වගේ පොඩ්ඩක් විකර මේකත් එක්ක බලනකොට මොකක්ද ඒකට කියන්නේ? exposure එක නෙමෙයි. exposure එකෙම ඒකෙම මේ කලර්ස් එක මරු මේකේ වුණ ප්‍රමාණය නම් එකමයි වගේ තියෙන්නේ. ඔයාලට මේ අමුයින්ම රිවිව් එකක් තියෙන හරිද? මොකද ටෙක්නිකල් දේවල් නැහැ. ඒ කියන්නේ මේකෙන් පේන ටිකම තමයි මේකෙනුත් පේන්නේ. මේ සයිස් එකමයි. හැබැයි මේකේ කලර්ස් හොඳයි. ඊට පස්සේ මේකේ බැටරි ලයිෆ් එක මම දන්න විදිහට විනාඩි 160ක් තියෙනවා. ඒ කියන්නේ පැය දෙකකට වඩා තියෙනවා. මේකේ ගෙනාපු කාලෙත් මට මතක විදිහට පැයක් එකමාරක් තමයි තිබුණේ. දැන් මේකේ පුළුවන් විනාඩි 45ක් විතර තමයි. මම දැන් ගොඩක් පාවිච්චි කරන්නේ මේක. right. ඊට පස්සේ මේකේ අපිට අපේ අරමුණ ට්‍රැක් කරන්න ඒ අර මේ ඔප්ෂන් ටික තියෙනවා. හරිද? නේද තියෙන්නේ. මේ ටෙක් දේවල් ටික එනවාට ගොඩක් කරාට බ්ලොගර් කෙනෙකුට තියෙන ඕනේ මේක ඔන් කරලා ඉවරලා ඕනි පැත්තට මම මේවා කරලා වැඩේ කරගන්න තමයි. මම මතක තිබ්බොත් මේ ක්ලිප් දෙක දාන්නයි. හරිද? මේක එඩිට් කරනකොට සා කම්මැලි හිතුන්නේ නැතොත් මේ එඩිට් කරද්දි මම මේ ක්ලිප් දෙක දාන්න. ඒතකොට අර බලා ගන්න පුළුවන්. මේක මේ මාර වෙනසක් තියෙනවා. මේ බ්ලොග්ස් වල මාර ලොකු වෙනසක් වෙයි. අපි බලමු මේක මාරු කරලා. triple tap. මේ කවුද මේ? මේක සම්පූර්ණ වෙනස් මිනිස්සෙක් ෆ්‍රෙන්ඩ්ස් ඉන්නේ. ආව ඉස්සරහට දකින කට්ටිය හිතයි අම්මට සිරි මේ කවුද මේ ඉන්නේ කියලා හිතන සීන් නැත්නම් මේකේ පොඩි නිකන් කහ පාට ලයින් එකක් යන මේකේ මගේ නිකන් අර ට්‍රූ කලර් එක නියම සිංහලයේ පාට වෙන්නනවා. ඒක මරු. ඔයාලට මම මේ ක්ලිප් එක කොහොම හරි දාන්නම් මේ කම්මැලි හිතුණත් මම මේක දාන්නම්. හරිද? ඉතින් මේ ඔයාලට පේන ඇති මේක කොච්චර වෙනසක් තියෙනවද කියලා මේ කැම් දෙකේ මේ මේකින් මේ මාර වැඩ ටිකක් කරා කියලා. මේක මට දන්න විදිහට නම් මේ වෙබ් කැම් එකක් විදිහට මේක කනෙක්ට් කරන්න පුළුවන්. හරිද? very nice. පොඩ්ඩක් ලුකුයි කැම් එක. අර මේ වගේ නේ මේ හංගගෙන හොරෙන් අරන් යන්න බැරි සීන් එකක් වගේ නිකන් පොඩ්ඩක් තියෙනවා. පොඩ්ඩක් පේනවා මේක නිකන් කැම් එකක් මේ දේ වගේ. මේක නිකන් අර කොරෝනා කාලේ හැමෝම මේක වාචි කරේ කට්ටිය නිකන් හිතේ මේ අර ඔය ඉස්සර ඔළුවට තියලා බලන්නේ මේ රස්නි බලන්නේ යන්නේ වගේ එකක් කියලා තමයි නොදන්න කට්ටියට මේක අයිඩියා තිබ්බේ. හරිද? මේක නම් පොඩ්ඩක් කැම් එකක් කියලා පේනවා. මේකේ අතරම ඩිස්ප්ලේ ගොඩක් චූටි හින්දා මේක තිබ්බා මේ අපිට ෆෝන් එකට ගහලා පාවිච්චි කරලා මේක අතරම මේ ඩිස්ප්ලේ එකේ හොඳට පේනවා. හැම එකක් ඕනේ වෙන්නේ නැහැ. බලමු මේකේ ඔඩියෝ ප්ලේ වෙනවද කියලා. මොකද මේකේ ඔඩියෝ ප්ලේ වෙන්නේ නැහැ. ක්ලිප් එක අපි ප්ලේ කරලා බලද්දි. බලමු. මේකේ 128 කාඩ් එක මම දාලා තියෙන්නේ පැය 7ක් තියෙනවා. හොඳයි. නෑ ඒකේ ඔඩියෝ නෑ. ඔඩියෝ එන සීන් එක. මේකට නවත්ත නෙමෙයි මෙහෙම කැලලක් තියෙනවා. මේක මේ කැමරාවට ගහන්න මං හිතන්න තියෙන්නේ මේ කැමරාවට කොහම කරකෝලා හයි කරන්න. ඉස්සර නම් මේ මේවල පරණ එකේ මෙතන ආව එකක්. මේක එහෙම එකක් නෑ. මේක වෙනුවට මෙන්න මේ වගේ මේ වෙනම කොටසක් එනවා. මේක හොඳ grip එක අපේ වැඩි කර ගන්න පුළුවන්. ඉතින් කැම් එක තව ටිකක් ලුක් වෙන එක වෙන්නේ මම නම් එහෙම ආස නැහැ. පුළුවන් තරම් පොඩි වෙන තරමට තමයි ආස මේ කැම් එක. right. ඊට පස්සේ adjust volume තියෙනවා.
මුලින් තියෙනවා මුලින් තියෙන එක තමයි අම්බලේ මේගොල්ලෝ ඒක අයින් කරන්න හේතුවක් නැහැ නේ පොඩි මයික් මේ ස්පීකර් එකක් දාන්න තියෙන්නේ රයිට් වොලියම් තියෙනවා my bad ඊට පස්සේ ඉන්ටර්ෆේස් එක ටිකක් වෙනස් වෙලා තියෙනවා මේකේ තියෙනවා අපිව ට්‍රැක් කරන්න අර මේ ඔප්ෂන් ගොඩක් තියෙනවා හරිද මේක ඉන් ඩෙප්ත් රිවිව් එකක් ඕන නම් ඔයාලා මේ YouTube එකේ සර්ච් කරා හරි ඕනතරම් තියෙනවා මේ මේක මම දැක්ක පැයක් විතර මේක එක්ස්ප්ලেইন කරන වීඩියෝ එකක් තිබ්බා ඒක මම ගිහලා බලන්න ඕනේ දැන් ඉතින් මේ මං ගේන්නේ ඉතින් ක්වික් රිවිව් නේ ඉතින් ඔක තමයි තියෙන්නේ මේක ඔයගලන්ට බලා දැනගන්න ඕනේ කොහොමදත් මේකේ වීඩියෝ හොඳයිද කියලා කොච්චර හොඳයිද කොච්චර දුරකට මේකට වඩා හොඳයිද සහ මේකේ සයිස් එක කොච්චර වෙලා තියෙනවද මේකේ විනාඩි 160ක් තියෙනවා කියලා කියන්නේ ඒ කියන්නේ පැය දෙකකට වඩා තියෙනවා මේක සාමාන්‍යයෙන් පැයක් විතර තමයි පාවිච්චි කරන්න පුළුවන්කම තිබ්බේ ඔය ටික තමයි ඉතින් ඔයගොල්ලෝ මං හිතන්නේ දැනගන්න ඕනේ කන්නක් ගන්න කලින් ඔය විස්තර ටිකනේ ඉතින් රයිට් මේක ඔෆ් කරන්නම හරි ලේසි සහ ඔයගොල්ලෝ TikTok රෙකෝඩ් කරන්න පුළුවන් TikTok කෙනෙක් ඉන්නවා මේ රයිට් ඉතින් කැමරාව හොඳයි ගොඩක් හොඳයි මේ වීඩියෝ ක්වොලිටි මාරු දෙලට යනවා වන්න ගිනම් 2 එක යනකොටත් වැඩි වුණා 2 එක නම් 3 එකට ලොකු වෙනසක් වෙලා තියෙනවා අපි ටිකක් කලින් ඉන්නුනා මේකෙන්න නාට අවුලක් නැහැ මේ ඉතින් ඔයාලට මේක කැමරා එකකින් ගන්න පුළුවන් කෝල් එකක් දෙන්න ඒගොල්ලන්ට ප්‍රී ඕඩර් ගන්න පුළුවන් මේක හරිය කොම්බෝ පැක් එක හරිය මොකක් හරි එකක් ඕකේ එහෙනම් thank you මේ වීඩියෝ එක බලුවට අපි ඊළඟ එකේදී හම්බෙමු මීට ඉන් ඩෙප්ත් වීඩියෝ එකක් බලන්න සර්ච් කරන්න මට කියන්න එපා පල්ලෙහා සර්ච් කරන්න ගිහිල්ලා in depth review of some pocket trail. Bye.